Hello guys, ඉතින් කොහොමද? ඔන්න අදත් අපි ආවා බසිට් ගේම් ප්ලේ වීඩියෝ එක. ඔව්, බසිට් ගේම් ප්ලේ වීඩියෝ එකට. මෙන්න මම ඉන්නවා. හලෝ, නටනවා. අපි නටනවා. නටමු නටමු නටමු. ඉතින් ආ සුරංගන ජින ඊ ඩාන්ස් එක කෝ බලන්න කෝ කෝ. ආ අංකල් හිනා වෙලා හොඳට ඩාන්ස් කරනවා නේ. ඔව් ඈ, ඩාන්ස් කරනවා කියන්නේ. මෙන්න මේ පැත්තෙන් එතකොට ඉන්නවා අපේ සුරංගන රජින. එයා අලුතෙන් ස්කින් එකක් දාලා ෆ්‍රී ෆයර් ස්කින් එකක් දාලා තියෙන්නේ. ඔව්, ෆ්‍රී ෆයර් ගහන්නෙත් නෑ ඒත්. ඈ? ඔන්න ඉතින් එහා පැත්තෙන් පරණෝ මම ඔහේ ඉන්නවා. එහෙනම් ගයිස් අද අපි වීඩියෝ පටන් ගමු. ගයිස් දැන් අපි ගියා. ඔය උඩ ඔඩියෝ එකක් දාලා තියෙනවා මොකක් හරි. නෑ බං. ඔව්. කොහෙද යන්නේ? නැහැ. ලා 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 ලා. මං තර්ඩ් පර්සන් වීව් එකෙන් යන්නේ. මං යනවා පිටිපස්සේ සුරංගන රජින. ඔයි ඔයි ඔයි. මා පාසෙක්කුත් ගහලා ගියා යන්නේ. අපි යන්නේ අද කොහෙද බං? සෝලෝ ඉඳන් වොන්ගිරිද? වොනගිරි හරි කොහේ හරි. වොනගිරි. මේ සෝලෝද? ඔන්න ඉතින් මෝටි කොල්ල දේවතාවෙක් වගේ ඉතින්. කොල්ල පිඹගෙන. අඩේ මට ඔය ටික අමතකත් වුණා බං මේකේ ගන්න. ඈ? ඒ ඔයයි. හරවන්න මේ. අපරාධ පාපේ සිග්නල් එක දාන්න කියලා හිටියා. නෑ කොහෙ උඹ අපි දැන් අර දිනක ඇවිල්ලා මැප් එකෙන් කොහේ හරි හරවන්න බලපුවම මේ ටක් ගාලා ඒ සිග්නල් ලයිට් එක දානවා. ඇයි ඒ? හරවන්න තියනවා කියලා පෙන්නන්ට. නැත්තම් කෙළ බිඳගෙන ගිහිල්ලා ආයෙ. ඔව් හරි හරි හරි. අනේ එන්න ඉතින් මම එනකන් එහෙම බලු වැඩ කරන්නේ නැතුව. ටර්න් සිග්නල් එක බලමු. අනේ අර පේනවා පේනවා. සිග්නල් එක. සද්ද අඩු කරපන්, සද්ද අඩු කරපන්. ගායිස් ඉතින් මොටි කොල්ල ඈ. මැප් එක ලෝඩින්, මැප් එක ලෝඩින්, මැප් එක ලෝඩින්, මැප් එක ලෝඩින්. ටින් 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 ටින්. ළමයි. ඕ අපි දෙන්නම එකට ආවා වගේ ආ නෑ මූ ඒකෙන් ආවා. අපි යනවා ගයිස්. අන්න මෙන්න මේ ආ පාර යාගේ. ආව්. පස්සයක් ගහගෙන ඈ ඕ ඕ හප්පන්න එපා. ඉඩ තියෙන. කවුද පස්ස පැත්තේ ඉන්නේ? ඔව් පාස් එක යකෝ. පස්ස පැත්තෙන් ඉන්නවා නේද? අඩෝ ඇඟට කපන්නේ. අඩෝ හරිනේ. අනේ මේ අපි දැන් චුට්ටකට කලින් දැම්මා අපි මොනවද බං? මිනි ක්‍රාෆ්ට්. ඔව්. වීඩියෝ එකක්. ඒකේ අපි ඇත්තම නම් දෙක රිවිව් කරා. ඒක ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් දැන්ම බලන්න ගිහිල්ලා. ඒක හින්දා අපේ නම් දෙක කියන්න ඕනේ නෑ නේද? ඔව්. කියවුනොත් ඉතින් ඕ පිටිපස්සෙන් එනවා. ආ පාස් එක. ඕ චුට්ටක් ස්ලෝ කරනවා. ස්ලෝ කරනවා කියලා ඉතින් උඹ ඉතින් කෙල උඹ එන පාස් කරන්න බෑ. හැබැයි ඇඟට කපනවා ඈ. පාස් කරේ. හරි යමන් ඇදලා යමන් ඇදලා යමන්. හරි හරි හරි. ඕ ඕ ඕ. වන වන එන්නේ. අනේ අපි කෙල බිමගෙන යමන් ඈ. යමංගෝ යමංගෝ.. 1 2 3 4 1. මේක ඩබල් සිග්නල් දාන යන්නේ. අන්න බනනවා, අන්න බනනවා, අන්න බනනවා. ඉතින් ඔන්න අපිත් අනන්න ගන්නවා ඉතින්. ඉතින් දුන්නු ලෙෆ්ට් ඈ ගයිස්. ඈ? බනන වැනිල්ලට ඉතින් දුනු දෙක ලෙෆ්ට් ඉතින්. දුනු නැත මචං. දුනු මිටිය. දුනු තමා ලෙෆ්ට් කියන්නේ දුනු නම් හා ඉතින්. අඩෝ. අනේ මචං. ඔය එකපාරටම පොඩි එකෙක් වුණා මූ. අඩෝ ඊ මොකද්ද ඒ භාග්‍යයක් උනේ? ටික එහෙම්මල ඔන්න හැප්පුවා ඉතින්. ඉතින් මම මාව කී සැරයක් හැප්පුවා? මොකාගෙන්ද ඉතින් ලයිසන් ගත්තේ කියපන්. ඈ? ඒ ඉවරයිද? මොනවද? අඩෝ ඉවරයි. What? ඒ මට මොකක් හරි භාග්‍යයක් වුණා. මේ ඔබ කොහෙද ඉන්නේ? බස් හැප්පුණ තැනයි. ඔව් ඒ ඉවරයි බං. පට්ට පොඩි දුරක් නේ. ඒක නේ බං. What? Video එක ඉවර කරනවද? අනේ මන්දා. අයියෝ ගයිස් අපි විනාඩි කීයකද 8ක වගේ එකක් කරන්න හිටියේ. විනාඩි 6යි. විනාඩි 6යි තප්පර 50. ඒ කොහෙද? ටර්න් ඒ කොහෙද? තප්පර 32යි යකෝ. 32යි. කොහෙද බං යන්නේ? කොහෙද දැන් තියෙන්නේ? අනිත් පැත්තට. එහෙනම් ගයිස් අපිට කෝල් එකක් එනවා. වීඩියෝ එක එන්ඩ් කරමුනේ. අපි එන්ඩ් කරනවා වීඩියෝ එක බයි. පරිස්සමෙන් ඉන්න ඔයගොල්ලෝ..